බිඳවැටුණු විදුලිය යථාවත් කිරීමේ කටයුතු මේ වන විටත් ආරම්භ කර තිබෙනවා. බිබිල දොඩම්ගොල්ල ප්‍රදේශීය නිවසක් ඉදිරිපිට නවතා තිබූ මෝටර රථයක් මතට ගසක් පෙරලීමෙන් එම රථය දැඩි ලෙස හානි සිදු වී තිබෙනවා. මේ අතර මොණරාගල දිස්ත්‍රික්කයට බලපෑ දැඩි සුළං තත්ත්වයක් හේතුවෙන් නිවාස 70කට අධික ප්‍රමාණයකට හානි සිදුව තිබෙනවා. මොණරාගල දිස්ත්‍රික් ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ සම්බන්ධීකාරක රවීන්ද්‍ර කුමාර මහතා පැවසුවේ ඊයේ පස්වරේ පැවති අධික වර්ෂාපතනයත් සමග හටගත් දැඩි සුළං තත්ත්වයේ හේතුවෙන් මෙම නිවාසවලට හානි සිදුව ඇති බවයි. අලාභහන් සිදු වූ නිවාසවල හිමියන්ට වන්දි ලබා දීම සඳහා ඉදිරියේදී පියවර ගන්නා බවද ඔහු වැඩිදුරටත් සඳහන් කළා. මේ අතර ඊයේ දිනේදී බණ්ඩාරවෙල වැල්ලවාය ප්‍රදේශවල වර්ෂාවත් සමග අයිස් කැට පතිත වී තිබෙනවා. මීට පෙරද හංගුරංගත ප්‍රදේශයෙන්ද අයිස් කැට පතිත වීමේ සිද්ධියක් වාර්තා වුණා. කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ කාර්යනියුතු කාලගුණ විද්‍යාඥ පවෝදිනී කරුණාපාල මහත්මිය පැවසුවේ අද දිනය තුලද ඇතැම් ප්‍රදේශවලට වැසි සහිත කාලගුණයක් අපේක්ෂා කළ හැකි බවයි. එසේම ඉදිරි දින කිහිපයේදීද මධ්‍යම පළාතේ ඇතැම් ප්‍රදේශවල මෙවැනි සිදුවීම් වාර්තා වී හැකි බවයි ඇය වැඩිදුරටත් සඳහන් කළේ.